සුබ දවසක් යාළුවනේ Dilan Electrical YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ DB board, distribution board නැත්නම් බෙදා හැරීමේ පූර්වක් කොහොමද නිවැරදිව වයරින් කරගන්නේ කියලා. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. මේ තියෙන DB board එක මේක අපිට අවශ්‍ය ප්‍රමාණ වලින් මේ ලබා ගන්න පුළුවන්. මේ කියන්නේ බේකර් සංඛ්‍යාව අනුව අපිට අවශ්‍ය සයිස් එකෙන් මේක මිලදී ගන්න පුළුවන්. මේ අපි මේක හයි කරගන්නකොට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ පිටියට හයි කරනකොට වෝල් ප්ලග් දාලා මේ එන දාලා මේක හයි කරගන්න පුළුවන්. මේ තියෙන මේ තැන් වලට එන දාලා අපිට හයි කරගන්න පුළුවන්. මෙතන ඔයාලට පේනවා ඇති බාර් දෙකක්. මේ තියෙන්නේ මේකට තමයි අපි පරිපාතවල earth wire එක සම්බන්ධ කරන බාර් එක. ඒ කියන්නේ සියලුම earth wire සම්බන්ධ වෙන්නේ මෙතෙන්ට. ඊට පස්සේ මෙතන තියෙනවා මේක නියුට්‍රල් බාර් එක. අපේ පරිපතවල නියුට්‍රල් සම්බන්ධ වෙන්නේ මේ බාර් එකට. මේ තියෙන මේන් ස්විච් එක මේක අපිට ගෙදර විදුලි කාර්මික කටයුත්තක් කරන අවස්ථාවේ සම්පූර්ණ විදුලි බලය විසන්ධි කරලා දාන්න මෙම ස්විච් එක අපි භාවිතා කරනවා. ඊළඟට අපි භාවිතා කරන්නේ ට්‍රිප් ස්විච් එක. ට්‍රිප් ස්විච් එක භාවිතා කරන්නම ඕන අනිවාර්යෙන් නිවසක DB බෝඩ් එකේ තිබිය යුතුම උපකරණයක් තමයි ට්‍රිප් ස්විච් එක. ලයිව් වයර් එක අපේ ඇඟේ ගෑවුනොත් අපේ ඇඟ හරහා භූගත වීමක් වෙනවා. ඒ භූගත වීමකදී ක්ෂණිකව ක්‍රියාත්මක වෙලා මේ ට්‍රිප් ස්විච් එක ඕෆ් වෙනවා. එතකොට අපිට විදුලි සැර වදින එක නවතිනවා. හරි, ඊළඟට අපි පාවිච්චි කරනවා බේකර් නැත්නම් MCB. විවිධ ප්‍රමාණවලින් මේ බේකර් අපිට මිලදී ගන්න පුළුවන්. අපේ පරිපතවලට අවශ්‍ය වෙන ඇම්පියර් ගාන අනුව මේ බේකර් මිලදී ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් වෙළඳ පොලේ තියෙනවා ඇම්පියර් 6, ඇම්පියර් 10, ඇම්පියර් 16, ඇම්පියර් 20, ඇම්පියර් 32 වගේ බේකර් අපිට මිලදී ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒකත් අපි හයි කර ගන්නවා. පස්සේ අපි මුලින්ම මීටර් බෝඩ් එකේ ඉඳලා එන වයර් දෙක සම්බන්ධ කරන්නේ මෙතෙන්ට. මීටරේ ඉඳලා එන වයර් දෙක සම්බන්ධ කරන්නේ මෙතෙන්ට. නියුට්‍රල් එකයි බේස් එකයි. ඒකට මම මේ ඔයාලට පෙන්වන්න ඕන ඉඳලා මේ පොඩි වයර් කෑල් දෙකක් ගන්නවා. මේ මිලිමීටර් 6 වයර්. අපි අර මේන් වයර් කියලා ගන්නේ. ඒ වයර් එකක් මම උඩ ඉන්සුලේෂන් එක අයින් කරලා මේ අරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඉස්ලාම් මේ පැත්තේ මෙතනම තියෙන ඇනේ බුරුල් කරලා අපි මේ වයර් එක හයි කරගන්නවා. මේක හොඳට හිර කරගන්න ඕනේ මේ ඇන. නැත්තම් ලූස් කනෙක්ෂන් හිටින්න පුළුවන්. ඊට පස්සේ අපි ෆේස් වයර් එක සම්බන්ධ කරගන්නවා. මේ විදිහට ඊළඟට අපිට ආය අවශ්‍ය වෙනවා මෙතන මේන් එකේ ඉඳලා ට්‍රිප් ස්විච් එකට වයර් එකක් කරා යන්න. මෙතන මේ උඩින් අපි ඉන් කරපු වයර් එක ඊටසේ අපි මෙතන මේන් එකේ යටින් අවුට්පුට් එක ගන්නවා. අවුට්පුට් එක අරන් ට්‍රිප් ස්විච් එකේ මෙතන මේ නියුට්‍රල් එකට සම්බන්ධ කරන්න ඕනේ. මෙන්න මේ විදිහට. මෙන්න මෙතන උඩින් එන නියුට්‍රල් එක යටින් මෙන්න මෙහෙම අරගෙන ට්‍රිප් ස්විච් එකේ පින් එකට දෙනවා. මෙන්න මේ ආකාරයට. හරි, ඔය විදිහට. ඊට පස්සේ අපි මේන් එකේ අවුට් එකේ මේන් ස්විච් එකේ අවුට්පුට් එකෙන් ෆේස් වයර් එක ගන්නවා ට්‍රිප් ස්විච් එකේ උඩට. මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න.
ඊට පස්සේ මෙතන මේ දැන් ට්‍රිප් ස්විච් එක තියෙනවනේ. ට්‍රිප් ස්විච් එකේ අපි නිව්ට්‍රල් එක ඉන් කරපු තැනින් එතනම පල්ලෙහා යට එන් කියලා ගහලා තියෙනවා මෙතන. ඒ නිව්ට්‍රල් පොසිෂන් එකෙන් අපි මේ නිව්ට්‍රල් බාර් එකට වයර් එකක් දාන්න ඕනේ. මෙන්න මේ විදියට අරගෙන මෙන්න මෙතෙන්ට ඔන්න ඔය විදියට සම්බන්ධ කරනවා. මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරනවා. ඔන්න ඔය විදියට. ඊළඟට අපිට වෙළඳ පොලේ මිලදී ගන්න තියෙනවා මේ වගේ බස් බාර්. මේක තඹ පටියක්. අපිට මේක අවශ්‍ය වෙන්නේ ට්‍රිප් ස්විච් එකේ අවුට්පුට් එකේ ඉඳලා මේ බේකර් ටික එකට සම්බන්ධ කරගන්න. මෙන්න මෙහෙම බේකර් ටික එකට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මෙන්න මේ ආකාරයට ඔන්නෝම තියලා මෙතන තව බේකර් දාන්න පුළුවන්. ඊට පස්සේ මේ යන ටික හිර කරගන්න. ඊට පස්සේ අපි ගෙදර නිවාස වයරින් කිරීමේදී විදුලි පරිපථවල මේ එන වයර් ලයිට් වල ප්ලග් වල වයර් බේකර් වලට දෙන්න ඕනේ. මෙන්න මේ උඩ පැත්තට දෙන්න ඕනේ. ඊට පස්සේ ඒවා නිව්ට්‍රල් වයර් ටික ගෙනහලා මෙන්න මෙතන නිව්ට්‍රල් බාර් එකට දෙන්න ඕනේ. අර්ත් වයර් ටික අරන් ඇවිල්ලා මෙන්න මේ අර්ත් බාර් එකට සම්බන්ධ කරන්න ඕනේ ඔක්කොම. ඊට පස්සේ ඔයාලා මේ වයරින් ඔක්කොම වයර් ටික දාගෙන කරගෙන ඊට පස්සේ අපේ මේ ගලවපු පියන මේ මෙන්න මේ ආකාරයට ඔන්නෝම තියලා මෙන්න මේ විදිහට දාගෙන ඔන්න ඔය විදිහට දාගෙන මේ යන ටික හිර කරගන්න තමයි ඔයාලට තියෙන්නේ. මෙන්න මේ ආකාරයට හිර කරගන්න තියෙන්නේ. හරි ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තවත් යාළුවෙකුට බලන්න ෂෙයා කරන්න. හරි එහෙනම් මම ගිහින් එන්නම්. සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.